hello අයිබෝවන් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක එකතු වෙනවා. අපි ඉන්නේ දැන් කිරිල්වල ටවුන් එකේ කොළඹ නුවර පාරේ. ඉතින් අද අපි යන්නේ වෙනස්ම තැනකට. ඉතින් මේ දවස්වල ගොඩක් ප්‍රසිද්ධයි ඒක. Facebook වල social media වල ගොඩක් කට්ටිය share කරනවා. අපි ගිහිල්ලා ඉවරලා බලමු අපි අද කොහෙටද යන්නේ කියලා. යන් අපිත් එක්ක. ඉතින් මේ දවස්වල හැමෝම කතා වෙන මේ අලුත්කඩේ ෆුඩ් ෆෙස්ටිවල් එකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මෙතන ගත්තොත් එහෙම මේ මාර බිසි මේ කට්ටිය ඇත්තටම ගත්තොත් එහෙම ඒ කියන්නේ හැමෝම ඇවිල්ලා ඉවරලා කෑම දිනනවා කණ්ඩ හැමදේම අපිත් අද ආවා. ඉතින් වෙනසකටත් එක්ක ඔයාලවත් එක්කගෙන අලුත්කඩේ කෑම කඩ සෙට් එක බලන්න. ඒකත් එක්ක කෑම කඩ සෙට් එකට අපි ඉස්සරහට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා. දැන් තමයි අපි ආවේ. දැන් වෙලාව මම හිතන්නේ 10 පහු වෙලා තියෙන්නේ. ඉතින් ඒ දෙත් එක්ක අපි ඕම් ඉස්සරහට යමු. මෙතන ගත්තොත් එහෙම ඒ කියන්නේ විවිධ කෑම වර්ග තියෙනවා. ඉතින් ක්ලබ් සෑන්ඩ්විච්, එතකොට ගත්තොත් මේ චිකන් සෑන්ඩ්විච්, බාබකියු, එතකොට විවිධ එක ඒ කියන්නේ බීම වර්ග, ඩ්‍රින්ක්ස් වර්ග මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අතරම ගත්තොත් එහෙම වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. මගේ ෆස්ට් ටයිම් තමයි මම මෙතෙන්ට ආවේ. ඉතින් මාත් එක්ක ඇවිල්ලා ඉන්නවා මගේ යාළුවා ලක්මාල්. ඉතින් එයාත් එක්ක ලක්මාල්ත් එක්ක තමයි ආවේ. අපි අද මෙහෙම ස්ට්‍රීට් ෆුඩ් එකට ඇවිල්ලා මෙතනින් පස්සේ අපි ගෝල් බේස් එකටත් යන්න හිතාගෙන ඉන්නේ. ඉතින් අතන දැන් නම් බඩගිනි අපි කන්න ඕනේ. ඉතින් අපි ඕම් ඉස්සරහට ගිහලා බලමු මොනවාද ඕගොල්ලන්ට පෙන්වන්න තියෙන්නේ කියලා.
මේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ තල්හන් අයියා. ඉතින් අයියා සාමාන්‍යයෙන් ඒ කියන්නේ කොහොමද මෙතන ඩ්‍රින්ක්ස් මොනවද තියෙන්නේ? බාදාම් මිල්ක් තියෙනවා, ස්මයිලෝ තියෙනවා, මතිකා තියෙනවා. බාදාම් මිල්ක් තියෙනවා, ස්මයිලෝ, මොජිලෝ මේ වගේ ඩ්‍රින්ක්ස් වර්ග ගොඩක් තියෙනවා මෙතන. ඉතින් ඒ දෙත් එක්ක සාමාන්‍යයෙන් කොහොමද මේ ප්‍රයිස් ගණන් එහෙම යනවා 250. මෙතන විශේෂත්වය තියෙන්නේ ඕගොල්ලෝ තියෙනවා නම් අනිවාර්යෙන් එන්න මේ ස්ට්‍රීට් එකේ ගෙලින් එනකොට මුලින්ම වගේ තියෙන්නේ මේ අලුත්කඩේ ස්ට්‍රීට් ෆුඩ් එකේ ඉස්ලාමයේදී තියෙන්නේ. ඉතින් මේගොල්ලන්ගේ මේ ෂොප් එක. ඉතින් මෙතන ගත්තොත් එහෙම විශේෂත්වයේ තියෙන්නේ හැම ඩ්‍රින්ක් එකක්ම 250ක් තමයි වෙන්නේ. දැන් 250 වලට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් ඇවිල්ලා try කරලා බලන්න. අපි මේ ඉර්ෆාන් අයියාගේ කඩේ ගාව ඉන්නේ. ඔයගොල්ලෝ මේ ස්ට්‍රීට් ෆුඩ් එකේ කෙලින්ම එනකොට දකුණු අත පැත්තේ තමයි මේ අයලාගේ ෂොප් එක තියෙන්නේ. සිනමන් ටේස්ට්. අනිවාර්යයෙන්ම හැමෝම වෙන්න අනිවාර්යෙන් එන සෙට් එක. අපි කෑවොත් පිට යන්නේ නැහැ. පිටට ගිහලා කෑවොත් අපිට දන්නේ. අනිවාර්යෙන්. ඉතින් ඒත් එක්ක මේ මෙතන තියෙනවා බම්බු රයිස් එක. මේක කොහොමද ගණන් වෙන්නේ? මේක ඇවිල්ලා 1100යි. පෝෂන් එක, දෙන්නෙක්ට ෂේප්, චිකන් කඩායි කියලා තුනක් එනවා, බිත්තරයක් එනවා, බ්‍රාස්මති රයිස්. බාස්මති රයිස් ඉතින් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ටේස්ට් කරලා බලන්න අනිවාර්යයෙන්ම මෙතෙන් දාවොත් එහෙම. ඉතින් ඉර්ෆාන් අයියාගේ සිනමන් ටේස්ට්. සිනමන් ටේස්ට්. Today is very funny day. Very hungry. එතන මේ බාබකියු එක කරන්නේ මේ ෂෆ්රාන් අයියා. සුපර් මීට්. ෂෆ්රාන් අයියාගේ ෂොප් එකටත් එන්න කියලා වෙල්කම් කරනවා. ස්ට්‍රීට් ෆුඩ් එකට ආවොත් එහම අලුත්කඩේ. මෙතන තියෙනවා ඇත්තටම ගත්තොත් එහෙම ක්ලබ් සෑන්ඩ්විච් තියෙනවා, මික්ස් එක තියෙනවා, සබ්මැරින් තියෙනවා, මික්ස් සෑන්ඩ්විච් තියෙනවා. මේගොල්ලෝ ගත්තොත් එහෙම ඉතින් අද බරටම වැඩ. ගොඩාක් අද වීකෙන්ඩ් එකක් හින්දා ගොඩාක් බිසි. සෙනග වැඩි.
ස්ට්‍රීට් ෆුඩ් එකේ බන් තියෙන ෂොප් එක. මෙතන ගත්තොත් එහෙම ඒ කියන්නේ විවිධ වර්ග කියන බන් තියෙනවා. සොසේජස් බන්, එතකොට ක්ලබ් සෑන්ඩ්විච්, මේ වගේ ගොඩක් ಜಾති තියෙනවා. ඉතින් ඒ දෙත් එක්ක මේගොල්ලෝ තමයි වැඩි කරගෙන යන්නේ. ඉතින් අතුරට ගිහිල්ලා අපි පේ කරලා එන්න ඕනේ. අපි යම් බලමු. ගොඩක් තැන්වල ඇවිත්ලා ඉතින් ස්ට්‍රීට් ෆුඩ් එකේ අලුත්කඩේ උසාවිය ගාවින් ඇවිල්ලා තමයි මේක ඇතුළට එන්න තියෙන්නේ. ඉතින් ගොඩක් කෑම කඩ තියෙනවා. ඉතින් එක එක වර්ගයේ කෑම, බාබකියු, එතකොට බන් වර්ග, එතකොට චිකන් හැමදේම මෙතන ඒගොල්ලන්ට ඇවිල්ලා රස විඳින්න පුළුවන්. කෑමට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක වේ අරගෙන යන්න පුළුවන්. ඉතින් අපි ගත්තා චිකන් බන් එක. මේක ප්‍රයිස් එක උනේ 250. ඉතින් ඇත්තටම ගත්තොත් මේ කියන්නේ චිකන් දාලා මෙතන ලෙටියුස් ඒ වගේ දාලා තියෙනවා මයොනීස් එක්ක මික්ස් වෙලා යන්නේ. ඉතින් කාලා බලමු ටේස්ට් එක කොහොමද කියලා. ඇත්තටම රසයි. ඉතින් බලමු තවිස්සාර මොනවද තියෙන්නේ කියලා. මම මේ කාලේ ඉන්නම්. අපි කන ගමන් ඉන්නේ. දැන් මේ වෙනකොට ගොඩක් කට්ටිය ඇවිල්ලා තියෙන. ඉතින් මෙතන ගත්තොත් එහෙම දැන් නුපුරුදු දැනක් නෙමෙයි. හැමෝම දන්නවා, හැමෝම එනවා. ඇවිල්ලා ඉවරලා එන්ජොයි කරලා යනවා. අද සෙනසුරාදා දවසක්. දැන් 11 පහ වෙලා තියෙන වෙලාව. අතන මේ අපි ගත්ත චිකන් බන් එක ගොඩක් රසයි. මේ ගානට අතරම බඩ පිරෙනවා, බඩක් පිරෙනවා. අතරම ගොඩක් රසයි. මෙන්න මේ අල්බාක් කියන කඩෙන් තමයි අපි බන් එක ගත්තේ. එතන හැමදේම තියෙන්නේ. ඒ කියන්නේ බන් වර්ග තමයි ගොඩක් තියෙන්නේ. බාබකියු තියෙනවා ඒ වගේ. අපිත් එක දැන් එකතු වෙලා ඉන්නේ මේ රිප්සන් අයියා. මේ අයියලා ඇත්තටම අලුත් වැඩක් කරනවා. ඉතින් මෙතන ඔයාලා පේනවා ඇති ස්මෝකි බයිට්. අයියා මොකද්ද මෙතන වෙන්නේ? ඒකල්ලා බ්‍රෝ මේක වෙන්නේ ලංකාවටම අපි විතරයි ඉන්නේ. ඒ කියන්නේ ඒකත් විශේෂ දෙයක්. මොකද මුළු ලංකාවටම මේගොල්ලෝ තමයි අනිවාර්යෙන්ම මේක හඳුන්වලා දීලා දැනට කරගෙන යන්නේ නේ. දැන් ට්‍රෙන්ඩ් එක තුනක් තියෙනවා. ඒත් අපි තමයි ට්‍රෙන්ඩින් එකේ. දැන් අය මේ ස්මෝකි බයිට්ස් කියලා හැමෝම කියනවා. ඉතින් මේක ඇතුලේ මොකක්ද වෙන්නේ? කියන්නේ ඇතුලේ තෝ ඩාර්ක් ෆැන්ටසි බිස්කට් එක දෙනවා, ඕරියෝ එක දෙනවා. ඒ බිස්කට් එකේ පෝෂන් එකට කෑලි 4කට බෙදෙනවා. ඒක ඇවිල්ලා මේ අපි නයිට්‍රජන් ලික්විඩ් නයිට්‍රජන් එක තමයි පාවිච්චි කරන්නේ. ලික්විඩ් තමයි දුන්නන්නේ. ඒක ඇවිල්ලා හානියක් මොකද නැහැ. මේ රිපෝට් ඔක්කොම දෙනවා. මේ ඔක්කොම අරගෙන තමයි මේ වැඩේ කරන්නේ. මේක ඇවිල්ලා දුන්නේ මේ ලික්විඩ් දාන ලික්විඩ් එක අපන්න දුන්නේ ඒ ලික්විඩ් එක දුන්නේ යනවා. ඒ කියන්නේ ස්මෝකි එකක් විදියට එළියට දෙනවා නේ. එළියට දෙනකොට ඒ කියන්නේ ශරීරයට කිසිම හානියක් නැහැ. ඒක 100% ෂුවර් නේ. රයිට්. ඉතින් ඒ විදිහට තමයි ඉස්සර වෙන්නේ. ඕගොල්ලෝ ආවොත් මෙන්න අලුත්කඩේ උසාවිය පැත්තේ ඉඳලා එනකොට, ඒ කියන්නේ මෙන්න මෙතන මේ පැත්තේ ඉඳලා එනකොට අල්බයික් ෂොප් එක අපි ඉස්සලා ගියේ. මෙතන අල්බයික් එක තියෙනවා. එතෙන්ට එහා පැත්තේ තමයි මේගොල්ලන්ගේ මේ ලස්සන වැඩේ යන්නේ.
රයිට් ඉතින් අතරව ගත්තොත් මේ අය තමයි මේක කරගෙන යන්නේ. නම් මොකද්ද ඒ? රිසන් අයියාගේ අලුත් වැඩක්. ඉතින් හැමෝම වෙල්කම් කරනවා අනිවාර්යෙන් මෙන්න ස්ට්‍රීට් ෆුඩ් එකට ආවොත් එහෙම මෙතෙන්ට එන්නද යන්න එපා අනිවාර්යෙන්. ඔයගොල්ලෝත් ඇවිල්ලා මේකේ ටේස්ට් එක විඳලා කරලා ඒකේ ආදල් එක අරගෙන යන්න. ඉතින් අපි තව ඉස්සරහට ගිහින් බලමු මොනවද වෙන්නේ කියලා. ඉතින් මේ අයියට ගොඩක් thank you අපිත් එක්ක විස්තර කිව්වට. රිසන්නේ අනිවාර්යෙන් ඉතින් ඒ දෙත් එක්ක අපි ඉස්සරහට ගිහින් බලමු මොකද වෙන්නේ කියලා. Face in your face. What the hell is going on down there? What the hell is going on down there? What the hell is going on? What the hell is going on down Face in there? your face. ඉතින් අපිට මේ තව වෙනස්ම වැඩක් හම්බුණා. ඉතින් මෙතන ගත්තොත් මම පොඩ්ඩක් නැවතිලා බැලුවේ ඒකයි. රිම්සන් අයියා ඉන්න අපිත් එක්ක මෙතන යනවා මේ උග්ගස්. ඒ කියන්නේ අපි හැමෝම දන්නවා ඒ කියන්නේ ගොඩක් ගුණ දෙයක් සහ රස දෙයක්. ඉතින් සුගරේමත් හදන්නේ මේ උග්ගස් වලින්. ඉතින් මෙතන යනවා මේ උග්ගස් වලින් මේගොල්ලෝ හදන ඩ්‍රින්ක් එක. රයිට් ඉතින් අයියා කොහොමද මේක වෙන්නේ මේ මැෂින් එකෙන්ද මේක හදන්නේ? මේ මැෂින් එකෙන් හදන්නේ. උග්ගස් විතර දාන්නේ ස්ටීම් දානවා. ඒ කියන්නේ මේකේ විශේෂත්වය තමයි වතුර දාන්නෙත් නැහැ මේ ඩ්‍රින්ක් එකට. සීනි දාන්නෙත් නැහැ. උග්ගස් මෙරිකලය තමයි මේක හදන්නේ. අපි බලමු ඉතින් මේක කොහොමද හදන්නේ කියලා. ඔයගොල්ලෝ එනවා නම් අනිවාර්යෙන්ම අලුත්කඩේ උසාවිය පැත්තේ ඉඳලා එනකොට අලුත්කඩේ පොලිසිය ඉස්සරහා හරියටම දකුණු අත පැත්තේ තමයි තියෙන්නේ. ඉතින් මේ රිම්සන් එකගේ මොකක්ද ඒ sugarcane. ඉතින් අනිවාර්ය sugarcane එකටත් එන්න අමතක කරන්න එපා ඔයගොල්ලෝ එනවා නම්. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා මේගොල්ලෝ. කොහොමද අයියා වැඩේ වෙන්නේ? මේ මෙතන මේ මැෂින් එකෙන් උග්ගහ දානකොට මේ විදිහට ඒකේ තියෙන ජූස් එක තැලිලා එනවා ඉස්සරහට. ඒක දෙපාරක් දානවානේ. ඒ කියන්නේ පළවෙනි පාරේ එන ජූස් එකත් එක්ක දෙවෙනි පාරක් දැම්මාම තමයි ඒකේ නියම ස්පිරිට් එක එන්නේ නේ. මේ රිම්සන් අයියා තමයි වැඩේ කරගෙන යන්නේ. අත්‍තර මේක ෂෝක් වැඩක්. හරි ලස්සනයි ඉතින්. අයිස් කැට විතරයි වැඩිපුර එඩ් වෙන්නේ නේ. thank you අයියේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලා දැක්කේ මේ උග්ගහෙන් කොහොමද මේ ඩ්‍රින්ක් එක හදන්නේ කියලා. ඉතින් අපිත් ටේස්ට් එක try කරන්න try කරනවා. අපි බලමු කොහොමද මේකේ රස කියලා. ඒක වෙනම රහක් තියෙන්නේ.
ඉතින් මේ ජූස් එකත් එක්ක මේක අලුත්ම වැඩක්. ඉතින් වෙනස් දේවල් අලුත් දේවල් අපි අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඉතින් මේකට විශේෂත්වය තමයි ඔයගොල්ලන්ට කියන්න ඕන දෙයක් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ ඩ්‍රින්ක් එකට වැඩිපුර සීනි එහෙම නැත්නම් වතුර කිසිම දෙයක් ඇඩ් වෙන්නේ නැහැ. උග්ගහේ තියෙන ජූස් එකයි ඊට අමතරව මේගොල්ලෝ මේකට මික්ස් කරනවා අයිස් කැඩ විතරයි වැඩිපුර මික්ස් වෙන්නේ. ඉතින් ආවොත් එම අනිවාර්යෙන් මේක try කරලා බලන්න අමතක කරන්න එපා. රිස්වන් අයියාගේ රිම්සන් අයියාගේ මේ ජූස් කඩෙන් අනිවාර්යෙන් ජූස් එකක් බොන්න අමතක කරන්න එපා. මගෙත් මේ පළවෙනි පාර තමයි බොන්නේ. මගේ මේ දෙවෙනි පාර මේ දෙන මගේ ජීවිතේ පළවෙනි පාර තමයි මේ GUYS.BECAUSE එකක් බොන්නේ පළවෙනි පාර. මට්ටම තියෙන මාරයි උඹටම කියන්නේ ඇවිල්ලා මේක වතුරක් නැහැ, සීනිත් නැහැ, පිටින් නැහැ, මොකුත් නැහැ. මායික උගස් අමනයි. අතරම් පට රහයි. අගලත් තුනයි. කටියට කියන්නේ මේක try කරලා බලන්න. මේ හැමතැනම නෑ මේ කොළඹ විතරයි මේක තියෙන්නේ. හැමෝටම මේ කියන්නේ බජට් ඩ්‍රින්ක් එකක්. මේකේ ප්‍රයිස් එක වෙන්නේ ඇත්තටම ගත්තොත් එහෙම 250යි. ඕනම කෙනෙක්ට try කරන්න පුළුවන්. 1000 විතර වටිනවා මේක. එළියට ඇවිල්ලා එහෙම ආවා මේ හැමෝම දන්න තැනකට. ඉතින් හැමෝම දන්න තැන අපි ඉන්නේ දැන් ගෝල් ෆේස් එකේ. ඉතින් ඒකත් එක්ක අද දවසේ ගත්තොත් එහෙම මා රිලැක්ස් අපි ගොඩක් තැන්වල ට්‍රැවල් කරා. ඉතින් ඔයාලට ස්ට්‍රීට් ෆුඩ් අලුත්කඩේ ස්ට්‍රීට් ෆුඩ් එකේ එක්ස්පීරියන්ස් එකක් ගෙනාවා. ඉතින් හිතනවා ඉතින් වීඩියෝ එක ඔයගොල්ලෝ එන්ජොයි කරන්න නැති කියලා. මාත් එක්ක ඉන්නවා වගේ යාළුවා lakmal. ඉතින් ලකියත් මාත් එක්ක ආවාද වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඉතින් අද දවස කොහොමද ඔයාලට දැනෙන්නේ? අද නම් සුපිරි දවසක්. අත්දැකීමක්. බස් පාරේ පසු දාන්න කියලා දැනට තාම ගෝල් ෆික්ස් එක යන්න ආසම කරන දැනක්. මෙතන තාම මාර විතර නිදාසක් දෙන්නවා. කවුරුත් කැමති දැනක්. ඔයාලත් එන්න ඔයාලගේ ජීවිතේත් මේ වගේ එන්ජොයි ගන්න හැමෝටම එන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ස්ට්‍රීට් ෆුඩ් එක්ස්පීරියන්ස් එකත් එක්කම ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් හිතනවා ඔයගොල්ලෝ අනිවාර්යෙන් වීඩියෝ එක එන්ජොයි කරන්න නැති කියලා. ඉතින් වීඩියෝ එක එන්ජොයි කරා නම් අනිවාර්යෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. සහ එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. යාළුවන්ට බලන්න share කරන්න වීඩියෝ එක. හැමෝටම බලන්න. ඉතින් ඒකත් එක්ක මේ වගේම අලුත් ලස්සන වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බෙන්න එනකම් අපි එහෙනම් ගිහිල්ලා එන්න. හැමෝටම ජය වේවා.